සුබ උදෑසනක් වේවා මගේ ආදරණීය යාළුවෝ හැමෝටම. ඉතින් ඔයාලට කොහොමද? මං ඉතින් අද උදේම වීඩියෝ එකක් ගෙනාවා. ඔයාලා මේක බලන්න. ඕඩර් කරපු මිස්ලගේ පාර්සල් මං සඳුදා බාර දෙනවා. එයාලට අඟහරුවාදා වෙද්දී ඒවා ලැබෙයි. ඉතින් තව පැකේජ් දෙකක් ගේන්න කියලා හිතුවා. මේ පැකේජ් දෙකක් තියෙනවා. ඉතින් ඔයාලා බලන්න මේ 69 වෙනි පැකේජ් එක. මෙයා කියුරෝ. මෙයාගේ ලොකු මල, එයා ගොඩක්ම ලොකු වෙනවා. එයා ගොඩක්ම ලස්සනයි. එයා ඉන්නවා කියුරෝ ඉන්නවා. ඊට පස්සේ සක්සස් රෙඩ් ඉන්නවා. එයාගේ මල් දෙකක් තියෙනවා. එයා ඩබල් පෙටල් වෙනවා. ගොඩක්ම ලස්සනයි එයා. ඊට පස්සේ මෙයා මිස්ටික් ඉන්නවා. එයාගේ මල් හතරක් තියෙනවා. එයා ගොඩක්ම නිරෝගී. ඊට පස්සේ මෙයා ඉන්නවා ශිරානෝ. ශිරානෝ මල් තුනක් තියෙනවා. ඩබල් පෙටල් වෙලා තියෙන්නේ. එයා ගොඩක්ම ලස්සනයි. එයා ඉන්නවා ඒ 69 වෙනි පැකේජ් එක. එයා 5700 වෙන්නේ. ඉතින් ඔයාලා බලන්න. බලලා සාධාරණ නම් මට කතා කරන්න. මේ 70 වෙනි පැකේජ් එක. මෙයා ශිරානෝ. එයාගේ ඩබල් පෙටල් වෙලා එයාත් ගොඩක්ම නිරෝගී. එයා ඉන්නවා. ඊට පස්සේ මෙයා බ්‍රවුන් සීඩ් එකක්. පටලැවිලා. පටලැවිලා එක. මෙයා බ්‍රවුන් සීඩ් ඉන්නවා. එයාගේ මල් ලස්සනයි. මල් තුනක් තියෙනවා එයාගේ. කොළේ කොළම පාටයි ලස්සනයි එයා. ගොඩක් නිරෝගීව හැදලා තියෙන්නේ. දැල්ලකුත් දාලා එයා ඉන්නවා. ඊට පස්සේ මෙයා ලිවියම් රෙඩ් ඉන්නවා මල් තුනයි. අඩියක් විතර උසයි. එයා කට් කරගන්න පුළුවන්. එයා ඉන්නවා. ඊට පස්සේ ඇබ්සලූට් ග්‍රීන් ඉන්නවා. එයාගේ මල් හතරක් තියෙනවා. එයා ගොඩක් උසයි. ඒ 70 වෙනි පැකේජ් එක. එයා 5400 වෙන්නේ. ඉතින් ඔයාලා බලන්න. ඔයාලට සාධාරණ නම් මට කතා කරන්න. ඉතින් මේ මිස්ලා මට මගේ පැකේජ් ගන්නවා. මට ඔය ඉතින් ගොඩාක් ඒක උදව්වක්. එයාලට ගොඩාක්ම ස්තුතියි. මං ඉතින් මගේ WhatsApp number එක මගේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න නැත්නම් කතා කරන්න. මගේ WhatsApp number එක 071 209 6 509. අනිත් නම්බර් එක 074 230 0 871. ඉතින් ඔයාලා අද දවස සතුටින් ඉන්න ලැබෙන්න කියලා මං ප්‍රාර්ථනා කරනවා. ඉතින් මං ගිහින් එන්නම්. ඔයාලට බුදු සරණයි.